जीवित प्रश्न खरदर मुखात् जीवित जीवित अरमुना मुखद अपे अरमुन तम अपे जीवित बलापुर करगने मम तदिम विश्वासकर सह मम मगे क्लायंट नितरम तमाय अभी मे जीवित किसी हेतु ओगोलन तेरु मार्गन नैतिवनाट एत्तटम हितल बलान्न मे मनुष्यात्म्यक लभुवा कियन एकम कोच्चर वर प्रसादयक्द एहेम वटिना मनुष्यात्म्यक अरगेन मे लोकेट आपु अपि एविल्ल इन्ने एत्तटम काला बीला ऐदला चोली कल्ला लमाय हदला मेरिल यान्नद ओ एक गेन हितल तियनवाद गोडाक देनेक मुलु जीवित कालेम वेड करन्ने तमंगे बड गोत्रय गेन वितरक हितला तमंगे गोड वेडि करगन्न तमंट काला ऐदला इन्न तमंगे परपुरट इतुरु करन्न ඒත් ගොඩක් දෙනෙක්ට මතක් වෙන්නේ නැහැ අපි හැමෝම මැරෙන මිනිස්සු නේද කියලා. ගොඩ ගහගන්න දේවල් කවදා හරි දාලා යන්න වෙනව නේද කියලා. මම නම් හිතන්නේ අපි හැමෝම මේ ලෝකෙට ඇවිල්ලා ඉන්නේ මේ ලෝකෙට වටින දෙයක් දීලා යන්න කියලා. අපේ අරමුණ වෙන්න ඕනෙත් අන්න ඒ වගේ දෙයක්. ඒ කියන්නේ මෙහෙමයි. අරමුණ කියන්නේ රැකියාවකට, තනතුරකට, ඕ වෙනත් භෞතික දෙයකට සම්බන්ධ දෙයක් නෙවෙයි. ඒවට කියන්නේ goals නැත්නම් ඉලක්ක කියලා. අපිට goals තියෙන්න ඕනේ. මම මෙහෙම කෙනෙක් වෙන්න ඕනේ. මෙහෙම තැනක ජීවත් වෙන්න ඕනේ. මෙහෙම පවුලක් ඉන්න ඕනේ. මෙහෙම තත්වයකට යන්න ඕනේ. එහෙම සිහින තියාගෙන ඒ වෙනුවෙන් වැඩ කරන එක වැදගත්. ඒත් ඒක නෙවෙයි අරමුණ. අරමුණ කියන එක ඊට එහා ගියපු දෙයක්. ඔයාගේ රැකියාව, ආර්ථික තත්ත්වය හෝ වෙනත් භෞතික දේවල් ගැන ඔයාගේ තියෙන ඉලක්ක, goals කාලෙන් කාලට වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඒ හැම දෙයක් පුරාවටම ඔයාගේ අරමුණ එකම විදිහට තියෙන්න ඕනේ. අරමුණ කියන්නේ මොන වගේ දෙයක්ද කියලා පැහැදිලි කරන්න තියෙන හොඳම උදාහරණය තමයි ප්‍රදීපාගාරයක්. ඒ කියන්නේ ලයිට් හවුස් එක. මුහුදේ පාවෙන ඔරුවකට නැවකට ආපහු ගොඩබිමට එන්න පාර කියන්නේ ඒ ලයිට් හවුස් එකෙන් විහිදෙන එළිය. ඒ වගේ ඔයාගේ ජීවිතේ තවට අතරමං නොවි හරි ට්‍රැක් එකට එන්න පාර කියන්නේ ඔයාගේ අරමුණ. අරමුණක් නැත්නම් ඔයත් හරියට මුහුදේ ඔහෙ කුණාටුවට ගහගෙන යන ඔරුවක් වගේ වෙනවා. හුලං යන අතට පාවෙලා ගිහිල්ලා කොහේ අතරමං වෙයිද කියලා අන්තිමට ඔයාවත් දන්නේ නැහැ. ඉතින් කොහොමද ඔයාගේ ජීවිතයට අරමුණක් යොදාගන්නේ? කොහොමද ඔයාගේ අරමුණ පැහැදිලි කරගන්නේ? මේකට මම සජෙස්ට් කරන ට්‍රික් එක තමයි ඔයා හිතන්න ඔයාගේ ජීවිතය අවුරුදු 70 දී කොහොම වෙයිද කියලා. එච්චර කල් ජීවත් වුණොත් ආපහු හැරිලා බලද්දි ඔයාට සතුටු වෙන්න පුළුවන් ඔයාගේ ජීවිතේ මොන විදිහට ගත කරලා තිබ්බොත්ද. ඔයා කරපු රැකියාව ඒ වෙනකොට එච්චර වැදගත් නැහැ. මොන රැකියාව කරත් ඒ වෙනකොට ඔයා බොහෝ විට විශ්‍රාමිකයි. කොච්චර සල්ලි ගොඩ ගහගෙන තිබ්බද කියන එකත් එච්චර වැදගත් නැහැ. කාටවත් අත නොපා කාටවත් කරදරයක් වෙන්නේ නැතුව තමන්ගේ අවශ්‍යතා ඉටු කරගන්න පමණට සල්ලි තිබ්බ ප්‍රමාණවත්. සහකරු හෝ සහකාරිය ඒ වෙනකොට ජීවත් වෙලා ඉඳීද නැද්ද කියන බෑ. දරුවන් හිටියත් බොහෝ විට ඒගොල්ලෝ දුස්මහත් වෙලා ඒ වෙනකොට අපෙන් ඈත් වෙලා ඉඳීවි. එහෙම කාලක අපිට ඇත්තටම සතුට වෙන්න පුළුවන් මොනවා ගැනද? ඔයාගේ ජීවිතය ඔයා වැඩදායක ලෙස ගත කරා කියලා හිතන්න පුළුවන් නම් ඒක තමයි නේද වටින්නේ. මේව ගැන කවදාවත්ම හිතන්නේ නැතුව තරුණ අය ජීවිතයේ එක එක දේවල් පස්සේ දුවනවා. මෙතනයි සතුට, අතනයි සතුට කියලා භෞතික දේවල් රැස් කරනවා. ජීවිතය ගැන හරියට හිතන්නවත් වෙලාවක් නැතුව නිකම්ම ජීවිතේ ගත වෙලා යනවා. අවුරුදු 70ක් වගේ වයසට ගියාම නැත්නම් මරණාසන්න වුණාම ගොඩක් දෙනාට ඉතුරු වෙන්නේ පසුතැවීම විතරයි. Taman දීපු දෙයට වඩා ගොඩ ගහගත්ත දේ වැඩි නම්, කරපු හොඳට වඩා කරපු නරක වැඩි නම් ජීවිතය ගැන පසුතැවීමක් වගේම ළඟ ළඟම එන මරණය ගැන ලොකු බයකුත් ඇති වෙනවා. එහෙම නොවෙන්න වග බලා ගන්න ඔයත් අදම ඔයාගේ ජීවිතයට අරමුණක් යොදා ගන්න. ඔයා එතන ඉමේජින් කරන්න. ඒ වගේ වයසකදී ආපහු හැරිලා බලද්දි සතුට වෙන්න පුළුවන් විදිහ ජීවිතයක් අද දවසේ නිර්මාණය කරන්න. එතනදී සතුට වෙන්න පුළුවන් රහස තමයි තමන්ගෙන් එහාට
අනිත්‍ය වෙනුවෙන් ලෝකය වෙනුවෙන් වැදගත් විදිහට ජීවත් වෙන එක. අන්න ඒක ගැන හිතලා ඔයාගේ අරමුණ පැහැදිලි කරගන්න. ඉතින් උදාහරණයක් වශයෙන් ගත්තොත් ඉස්සරින්දම මගේ අරමුණ තිබ්බ මගේ හැකියාව දක්ෂකම් වලින් උපරිම ප්‍රයෝජන අරගෙන මටත් මේ සමාජයටත් වැදගත් විදිහට ජීවත් වෙනවා කියන එක. මට ඕනේ වුණා මගේ දැනුමින් පුළුවන් තරම් අනිත්‍යට උදව් කරන්න. ඒගොල්ලන්ගේ ජීවිතවලට ආලෝකයක් වෙන්න. පොඩි කාලේ ඉඳන් ඒ වගේ අරමුණක් හිතේ තිබ්බට ඒක කරන්නේ කොහොමද කියලා මට අයිඩියා එකක් තිබෙ නැහැ. ඉතින් ඒ විදිහට මගේත් ඉලක්ක නැත්තම් ගෝල්ස් කාලෙන් කාලට වෙනස් වුණා. මුලින්ම මම දෙමාපියන්ගේ කැමැත්තට ඉංජිනේරින් කරා. හැබැයි ඒක මට එච්චර සෙට් වෙන්නේ නැහැ. මගේ අර අරමුණට යන්න ඒ පැත්තෙන් අමාරුයි කියලා මට හිතුණා. ඊට පස්සේ මම මාකටිං ෆීල්ඩ් එකට මාරුණා. ඒක මට වඩා ගැළපෙනවා කියලා හිතුණා. හැබැයි එතනින් එහාට තව මාවම අඳුනගන්න මම සයිකලොජි ඉගෙන ගත්තා. ඒ දෙනම බෙදාගෙන YouTube channel එකක් පටන් ගත්තා. ඊට පස්සේ මොකද වුනේ කියලා ඔයගොල්ලන් දන්නවා. ඉතින් ඒ විදිහට අපේ ජීවිතයේ සමහර විට මේ අරමුණට යන එක පොඩ්ඩක් ට්‍රයල් ඇන් එරර් වගේ වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ මේ අරමුණට යන්න එක පාත් එකක්, එක ස්ට්‍රේට් ලයින් පාත් එකක් නෙවෙයි තියෙන්නේ. ඒක නිසා විවිධ දේවල් අත්හදා බැලුවට කමක් නැහැ. විවිධ ඔප්ෂන්ස් ට්‍රයි කරලා බැලුවට කමක් නැහැ. හැබැයි ඒ හැම දෙයක්ම අතරතුර ඔයාගේ අරමුණ නිතරම මතක තියාගන්න ඕනේ. එතකොට ඔයාට අතරමං නොවේ කොහොම හරි ඒකට යන්න පාර පෙන්වීම සිද්ධ වෙනවා. ඒකට විශ්වාකර්ෂණ නීතිය කියන්න පුළුවන් නැත්නම් කෙනෙක් ඒකට වාසනාව කියන්න පුළුවන්. තව කෙනෙක් ඒකට hard work කියලා කියන්න පුළුවන්. හැබැයි මේ මොන දේ වුණත් මම නම් විශ්වාස කරන්නේ සහ මං අත්විඳලා තියෙන්නේ ඕගොල්ලන්ගේ හිතේ තියෙනවා නම් එහෙම දැඩි අරමුණක් ඒකට යන්නේ කොහොමද කියලා පැහැදිලි නැති වුණත් ඒක ආගර බර්නින් ඩිසයර් එකක් තියෙනවා නම් සහ ඒ අරමුණ ඔයාටත් ලෝකයටත් වැදගත් දෙයක් නම් ඒකට යන්න පාර අනිවාර්යයෙන්ම විවෘත වෙනවා. ඔයා මොන දේ කරත් ඔයා මොන ඩීටුව එකේ ගියත් කොහොම හරි කැරකිලා ඇවිල්ලා ඔයා හරි පාරට වැටෙනවා. ඉතින් ඒක නිසා ඔයා හිතන්න ඕනේ ඔයාගේ රැකියාව මොනවා වෙන්න ඕනේද, ඔයා මොන වගේ ජීවිතයක් ගත කරන්න ඕනේද කියන එක නෙමෙයි. ඔයාට ඒක පැහැදිලි නැති වුණත් ඔයාගේ ජීවිතයට අරමුණක් යොදා ගන්නවනේ එතනින් එහාට ගිහිල්ලා. ඔයා මේ ලෝකෙට දෙන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද කියන එක අනුව. උදාහරණයක් වශයෙන් ටීචර් කෙනෙක්ගේ සැබෑ සතුට වෙන්නේ දරුවෙක්ගේ අනාගතය හදන්න තමන් දායකත්වය ලබා දුන්න කියන එක. ඩොක්ටර් කෙනෙක්ගේ සැබෑ සතුට වෙන්නේ කෙනෙක්ගේ ජීවිතය බේරගන්න නැත්නම් කෙනෙක් සුවපත් කරන්න තමන්ගේ දායකත්වය ලබා දුන්න කියන එක. ව්‍යාපාරිකයෙක්ගේ සැබෑ සතුට වෙන්නේ තව කෙනෙක්ට රැකී අවස්ථාවක් දීලා නැත්නම් මේ රටේ ආර්ථිකයට දායක වෙන්න පුළුවන් වුණා කියන එක. කලාකරුවෙක් නැත්නම් නිර්මාණකරුවෙක්ගේ සැබෑ සතුට වෙන්නේ ඒගොල්ලන්ගේ ඒ නිර්මාණ තුළින් කෙනෙක්ගේ සිත සුවපත් කරා නැත්නම් සමාජයට වැදගත් පණිවිඩයක් ගෙනිච්ච කියන එක. ඉතින් ඒ විදිහට මොන දේ කරත් එතනින් එහාට සමාජයට වැදගත් දෙයක් දෙන්න පුළුවන් වුණොත් අන්න ඒක තමයි ඔයාට අන්තිමට ඉතුරු වෙන සතුට. ඉතින් මේ විදිහට ජීවිතේට අරමුණක් පැහැදිලි කරගන්නේ කොහොමද කියලා මම අර කලින් වීඩියෝ එකේ කතා කරා. කෙටියෙන් කියනවා නම් පළවෙනි දේ හිතන්න මොනවද ඔයාගේ හැකියාවන් සහ දක්ෂතාවයන්. දෙක හිතන්න මොනවද ඔයාගේ ආසාවන් නැත්නම් ඔයාගේ පැෂන්. තුන හිතන්න ඒ දෙක එකතු කරලා ඔයාට මොනවද ඒ තුලින් මේ සමාජයට දෙන්න පුළුවන් කියන එක. ඉතින් මේ විදිහට ඔයාගේ ජීවිතයටත් වැදගත් අරමුණක් යොදා ගන්න සහ ඒ ඔස්සේ බලාපොරොත්තුවක් ගොඩනගාගෙන ඔයාටත් ඔයාගේ පවුලටත් සමාජයටත් වැදගත් විදිහට ජීවත් වෙන්න මේ වීඩියෝ එකේ කියලා දීපු දේවලුත් ඔයාටත් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. එහෙම වුණා නම් වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් එකක් ලබා දෙන්න, ඔයගොල්ලන්ගේ වටිනා අදහස පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ විදිහට ඔයාගේ ජීවිතයට අරමුණක් යොදා ගන්න සහ ඔයාගේ ජීවිතේ ඉලක්ක පනව ගන්න සහ ඒ ඉලක්ක වලට යන්න ඔයාට සහයෝගයක් මොටිවේෂන් එකක් ඕනේ කියලා එහෙම හිතනවා නම් මට පුළුවන් ඒ වෙනුවෙන් මාත් එක්ක සම්බන්ධ වෙන්න. මම ලයිෆ් කෝච් කෙනෙක්, කවුන්සලර් කෙනෙක් විදිහට මට පුළුවන් ඔයාට ඒ වෙනුවෙන් උදව් කරන්න. සාර්ථක ජීවිතයකට වැදගත් වෙන තවත් වීඩියෝස් එකතු කරලා හදපු මේ ප්ලේලිස්ට් එකත් අනිවාර්යයෙන්ම බලන්න. එහෙමනම් අපි ඊළඟ දවසේ තමයි තවත් වැදගත් වීඩියෝ එකකින් එතන සතුටින් පරිස්සමින් ඉන්න. බයි.